මගේ අම්මා ඔක්කොමටයි පුතාටයි බත් දෙකටයි මගේ අම්මා ඔක්කොමටයි. නෑ නෑ එහෙම නෑ. මම මේ සාමාන්‍යයෙන් චුට්ටු නෑ පුතේ, කට දැනවා කන්න. නෑ කට දැන මේ අලත් එක. නෑ පුතේ. ආ නිකන් බඩ කර. බැහැ කිව්වම බෑ. මෙන්න මේ කන්න කිව්වා. හා හා ඒව නැතුව මං කවන පරිප්පුත් එක්ක ඉතින්. බැහැයි කියලා බෑ. බැහැයි කියලා බෑ ළමයෝ. ආ කට කට චුට්ටු චුට්ටු කමු ඉතින් එහෙම. ඩිංගක් කට දාන්න ඕන, බඩ පිරෙන්න ඕන. බත් කටවල් පහයි කන්න. පහයි කන්නේ. දැන් දෙකක් කාලා තව තුනයි, තව තුනයි. දෙක. කීයක් කෑවේ දැන්? තුනයි. ආ එහෙනම් තව දෙකයිනේ. තුනට දෙකක් එකතු කරාම පහයි. පහක් කනෝ. ඉතින් පහක් කනවලු ඉතින්. පලා මැල්ලුම් කෑම ලස්සන වෙනවා. නේ අම්මේ? හරි. දැන් තුනට එකක් එකතු කරාම කීයේ? තුනට එකක් එකතු මේ කන. දැන් වතුර බෝතලේ. ආ වතුර බෝතලේ දෙන්න. ආ පුතා ගෙනත් දෙන්න. මේ බත් කට කෑවන් ඇති. මේ කර බොන්නකො. කන්න බැහැ. මේක විතරක් කන්න මට ආදරේ. කන්න. මේ බත් කට මට ආදරේ හින්දා මේක කන්න. ආ මට ආදරේ කියලා.